මං. පුතේ මේ මේක අත් දෙකෙන් අල්ලලා ලින්දට දාන්න. අත් දෙකෙන් ඔය මේ එක දෙන්න. ඕක දෙන්න චුට්ට. ආ අන්න ඒක ගන්න. ආ. ඔව් වැටෙයි. දාන්න. අත් දෙකෙන් අල්ලලා දාන්න. ආ. ආ තාත්තා මේක දාන්න. තාත්තා දාන්න. අත් දෙකෙන් අල්ලලා දාන්න. ආ. දාන්න. ලිඳට දාන්න. ආ දැන් වඳින්න. දැන් සාදු ලිඳට වඳින්න. ආ නෑ. කිසිනි සාදු කිය. දැන් තාත්තා වතුර එකක් ගන්න. දැන් වතුර එකක් ගන්න. ඕකට නෙමෙයි ගන්න මේ තියෙන්නේ. මේ මේකෙන් ගන්න. බාල්දිය බාල්දියෙන් බාල්දියෙන්. හිනා වෙන්න එපා කියලා දෙන්න. පොඩ්ඩක් ඉන්න පුතේ පොඩ්ඩක් ඉන්න. ආ නෑ පොඩ්ඩක් ඉන්න. ආ අන්න හරි. කමක් නෑ. ආ, හරි. එහෙම ගාලා අරකින් අදින්න පුතේ. ආ. දැන් අර අනිත් එකෙන් ලණුවෙන් අදින්න පුතා. හයියෙන් අනිත් එකෙන්. අනිත් එකෙන් අනිත් ලණුවෙන්. අනිත් ලණුවෙන් අදින්න. ඔය තියෙන මේ අන්න ඒකෙන් අදින්න. ඒකෙන් අදින්න. උඩට අදින්න. ආ නේ අදින්න අදින්න උඩට. ආ දැන් අම්මා අරගෙන මේක පුරවන්න. ආ අම්මා ගන්න. අරයි ගන්න. බාල්දිය ඊලක් නේද? කමක් නෑ. ඒ පරණ බාල්දිය පරණ වෙලා ඉතින්. පරණ වෙලා නේ. අම්මා අනේ තාත්තා පොඩ්ඩක් ඔතනින් අත්හරින්න. මෙහෙ නැත මේ ආ ආ. දැන් තව එකක් ඔය ගෙවල් වල ඕ නැහැ නේ ඉතින් ළමයි කොහොමද පුරුදු වෙන්නේ? අල්ලගන්න හසල් අල්ලගන්න ලණුවෙන්. ලණුවෙන් අල්ලගන්න හසල්. දැන් දැන් ආයි දාන්න පුතේ. දැන් කලේ ඉන්න දැන් ඔයා පන්නි දාලා ගන්න. ඉතින් තියාගන්න කියන්නේ චුට්ටක්. අනිත් පැත්ත. අර අනිත් පැත්ත. දෙනාශි ලිඳට දෙනාශි ලිඳට වැටේ මෙහෙට එන්න. අපේ ලිඳට ගන්න දැන් අම්මා අදින් අම්මා අදින්. ඔය ලිඳ ගැඹුරු. අම්මා ලිඳට වතුර අදින්න අම්මේ. ඕකෙන්. ආ කමක් නෑ කමක් නෑ. දැන් ආපහු පුරව ගන්න. ආ දැන් ආයි දාන්න. ආයි දාන්න. තව එකක් දාන්න. තාත්තා වතුර එකක් දාන්න පොඩි. හැබැයි ටීචර් ගොඩක් පිට ගියොත් අරන් යන්න බැරි වෙයි. ඇති නේද?.